කොච්චර පරණයිද මේ බයිසිකලේ? 936. ආ හා හා. ඒ කියන්නේ මේකේ ඔක්කොම තියෙනව නේද? මේ මීටර් ආ මේකේ අර කොම්පස් එකක් තියෙනවා. ආ කොම්පස්, එතකොට ස්පීඩ් මීටර් එක නේද? ඒ සයිඩ් කණ්ණාඩි, සිග්නල් ලයිට්, සිග්නල් ලයිට්, headlight. ආ හෙඩ්ලයිට් උත් පත්තු වෙනවද? ඒ පිටිපස්සේ? අපේ ලයිසන් එක. ආ 1943 ලයිසන් කරපු එක. මේක. අපි ඉපදිලත් නෑ. ආ? මගේ ඉපදිලත් ඔව් ඔයා ඉපදිලත් නෑ නේද? හොඳයි හොඳයි. මාර ලයිස්. ඒකේ ඔක්කොම වැඩ නේද මේක? දැන් මේකෙන්මද ගමන් යන්නේ? මේක තමයි හුඟක් දුරට යන්නේ. ආ ඒ කොහෙද? රත්නපුරේමද? රත්නපුරේ පිට හැමතැනම. පිටත් යනවා දුරත් යනවා. දුර ගියා සෑහෙන ලංකාවේ හැමතැනම වගේ ගියා. ආ ලංකාවේ හැමතැනම. හැන්ඩල් එකත් නිකන් වෙනස් නේද මේකේ? ඔව් ඒකත් හැදුවා මෙහෙම අල්ලන්න. ආ ආ ආ ආ. ගියර් තුනක් තියෙනවා. ගියර්? ගියර් තුනක්. ආ මේකත් එන පරණ එකක් වෙන්න ඇති නේද? ඔව් ඔව්. 62. ආ 1962. මම හැදුවේ. ආ. අන්න ඒ වගේ මේ සයිඩ් බ්‍රේක් තියෙනවා. සයිඩ් බ්‍රේක් නේද? ඒ පරණ ඒවාට එහෙම තියෙනවා. ආ ආ ආ ආ ආ. සයිඩ් බ්‍රේක් එක. හරි හරි මාමේ, හරි බොහොම ස්තුතියි. දැන් මේක දාන්න වීඩියෝ..